අද මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ PDF එකක් කොහොමද AutoCAD වලින් ඕපන් කරගන්නේ කියලා. මේක නිකන් පොඩි දෙයක් වගේ පේනකොට මේකේ සෑහෙන දේවල් කරගන්න පුළුවන්. ඒ කියන්නේ මම මේකෙදි කතා කරන්න දෙකක් බලාපොරොත්තු වෙනවා. ඒ පළවෙනි එක තමයි PDF එක ඕපන් කරගන්න හැටි, ඊළඟට ඒක ස්කේල් කරන හැටි. ওই දෙක දැනගත්තාම ඉතුරු ටික Tamanට ඕන දෙයක් කරගන්න පුළුවන්. මේ PDF කියන්නේ මොනවද කියලා ගත්තොත් එහෙනම් මේ PDF ඇවිල්ලා වෙක්ටර් ඩිසයින් එක. ඒකට අපි නිතරම පාවිච්චි කරන Inkscape ඊට පස්සේ Illustrator වගේ ඒ දේවලුත් වෙක්ටර් ඩිසයින්. ඉතින් අපිට බොහෝ විට පුළුවන් PDF එකක් විදිහට තියෙන වෙක්ටර් ඩිසයින් එකක් අර වෙක්ටර් ඩිසයින් හදන software වලින් ආයෙ ඕපන් කරන්න. උදාහරණයක් විදිහට අපිට පුළුවන් PDF එකක් කෙලින්ම Illustrator වලින් ඕපන් කරන්න පුළුවන්. ඊළඟට PDF එකක් Inkscape වලින් ඕපන් කරන්න පුළුවන්. ඊට පස්සේ PDF කන්වර්ට් කරලා වෙන වෙන වගේ ඕපන් කරන්න පුළුවන්. AutoCAD වල කරන්නේත් වෙක්ටර් ඩිසයින් එකක්. එතකොට ඒ නිසා AutoCAD වලින් PDF හදන්න පුළුවන් වගේ PDF එකෙන් පුළුවන් AutoCAD කරන්නත්. අපිට දැන් මේක තව හිතුවොත් එහාට නිච එක කියන්නේ AutoCAD වලින් AutoCAD ඩිසයින් එකක් Illustrator වලට ගන්න කොහොමද කිව්වොත් එහෙම AutoCAD එක PDF කරලා PDF එක Illustrator වලින් ඕපන් කරන්න පුළුවන්. කිරිගමත් ඇති මම කිය සරල දෙයක්. අපි යන් කෙලින්ම ටියුටෝරියල් එකට. මුලින්ම කරන්න ඕන AutoCAD software එක ඕපන් කරගන්න එක. AutoCAD එක ඕපන් කරගත්තට පස්සේ start drawing ගිහලා ඊළඟට මෙතන මේ උඩින් තියෙන AutoCAD mark එක මේක ක්ලික් කරාම මෙතන පල්ලෙහා තියෙනවා import කියලා. import කියන එකට ගියාම ඒකේ තියෙනවා PDF import කරන්න. ඒ ක්ලික් කරාම වටනම select PDF කියලා මෙතනදී ගන්න තියෙන්නේ enter දෙන්න. මේ ක්ලික් කරාම මොනවත් හරියන්නේ නැහැ enter දෙන්න ඕන. enter එක ඔබ්බාම ඊළඟට අපිට වටනවා ෆයිල් එක අපිට ගත්ත හැකි ඕන තැනින්. මම දැන් මේ ගන්න යන්නේ මේ task 6 එකේ තියෙන මේ FCFS කියන ෆයිල් එක. ඊට පස්සේ මෙතන යනවා ස්කේල් ගන්න නම් මොනම් කතන්දර අපිට මෙතන ඕන නම් PDF එකේ අදාළ page එක ගත්ත හැකි PDF එක ගැන page ගොඩක් තියෙන PDF ගන්න අපිට පුළුවන් ඕන page එක select කරලා ගන්න. දැන් මෙතන ගන්න මම මේක විතරයි. ඊට පස්සේ ස්කේල් එක හදන්න පුළුවන්. මේක මෙතනින් හදන එක බොරු වැඩක්. කෙලින්ම ඕකේ දීලා එතකොට යනවා. ඊට පස්සේ හරි. මේ තියෙන්නේ අපේ අර එක. අපේ අර අතන තිබ්බ PDF එකමයි. මෙතන පොඩි වෙනසක් තියෙනවා. පොඩි අවුලක් ගිහලා තියෙනවා. කියන්නේ වෙන වෙනම හාත්පස වෙනස් දෙගන්න. එතකොට අරකින් මේක ගන්නකොට චුට්ටි දෙයක් කියලා දෙනවා. ඔයාලට නෝටිස් වෙනවා නම් මෙන්න මේ මෙතන ස්කේල් එකේ මේ 105 කියන ලකුණ හරිනම් මෙතන තියෙන්න ඕන. ඔයාලට පේන ඇති මේ තියෙන්නේ ඔරිජිනල් PDF එක. එතකොට මේකේ ස්කේල් එක මේකදී 105 මේ මෙතනට හරියටම වෙලා තින්නේ. අපි අරකේදී පොඩි වෙනසක් වුණාට අපි ඒක දැනගන්න ඕන අතන තියෙන්නේ කියලා. මේ 105 ලකුණ මෙන්න මෙතන තියෙන්නේ. හරි. දැන් ඊළඟට මොකද්ද ගන්න තියෙන්නේ? ඊළඟට අපි මේක ස්කේල් කරගන්න ඕන. ඉස්සෙල්ලාම අපි මේකේ ස්කේල් කරද්දි මගදී අහනවා ස්කේල් ෆැක්ටර් කියලා එකක්. ස්කේල් ෆැක්ටර් එක හොයන්න මෙන්න මෙහෙමයි. දැන් අපේ මේ තියෙන ඇවිල්ලා තියෙන රූපේ යම් දිගක් තියෙනවද ඒ දිග අපේ AutoCAD එකේ කොච්චර දිගකට සමාන වෙනවද කියන එක බලලා රූපේ තියෙන දිග AutoCAD එකේ තියෙන දිගෙන් බෙදපුවාම තමයි ස්කේල් ෆැක්ටර් එක එන්නේ. දැන් උදාහරණයක් විදිහට මේ ගත්තොත් එහෙනම් මේකේ රූපේ බිඳුවේ ඉඳන් 105 කියන්නේ 105 ගෙන් දිග AutoCAD එකේ අපිට පෙන්වන්නේ 6.04ක් විතර. එතකොට අපි මේ ස්කේල් ෆැක්ටර් එක ගන්න මේ 105 කියන දිග 6.04න් බෙදලා මේක කරන්න කැලලයක් ඕන නම් මේකෙන් තියෙන AutoCAD එක ගත්ත හැකි නිකම්ම කැල්කියුලේටර් කියලා ටයිප් කරපුවම නම් මේ දෙන්නේ එක. එතකොට මේකේ 105 බෙදීම 6.04 උත්තරේ නම් 17.38 යොමු ගානක් මේක කොපි කරගන්න. ඊට පස්සේ කැල්කියුලේටර් එක ක්ලෝස් කරලා ඊළඟට අපි යන්න ඕනේ මේක ස්කේල් කරන වැඩේට. ස්කේල් කරන්න දෙන්නේ මෙන්න මෙතන තියෙනවා ස්කේල් කියන එක. ඔහොම නැත්තම් අපිට පුළුවන් නිකම්ම ස්කේල් කියලා ටයිප් කරා නම් ඒත් එනවා. හරිද? ඉස්සල්ලාම අහනවා select object කියලා. ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරන්න දෙන්නේ නිකම්ම ක්ලික් එකක් දීලා අපිට ඕන ගන්න සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා ඕන ගන්න ඕන ටික සිලෙක්ට් කරලා පස්සේ එන්ටර් කරනවා. ඊළඟට අහනවා specify base point කියලා. මේක කොතන ඉඳන්ද වෙන්න ඕන කියලා වගේ අදහසක් තියෙනවා. මම මෙතන දෙනවා. මේකේ මුල end point එක. දැන් පේනවනේ මේ
කීක විදිහට වෙනස් කරේ. ඊළඟට තියෙන්නේ ස්කේල් වෙක්ටර් එක වෙනස් කරන්න. ස්කේල් වෙක්ටර් එක දැන් අපි කලින් කැල්කියුලේට් කරන්නේ. මේ තියෙන එක මම කළා. ඊට පස්සේ පේස්ට් කරන්න. අපි කලින් ගත්ත එක පේස්ට් කරන්න. ඊට පස්සේ එන්ටර් දෙවිවාම ඔන්න හැදෙනවා. අර කියප එක. අපි දැන් ඕන්න බලමු. මේක AutoCAD එකේ පෙන්වන්නෙත් මේකේ තියෙන දිගම කියලා. මම නිකන් ලයින් එකක් අදින්න ඔය ගන්නවා. හරියටම හරි දැක්කනේ. මේකේ තියෙන 105යි මේකේ තියෙන්නේ 105යි. එතකොට දැන් මේ දිගවල් මයින් එක එච්චර කතන්දර නෙමෙයි අපිට මේ හිස්තන මයින් තියෙන විදිහ මෙහෙම යනවාම මේ පෙන්වන දිග තමයි හරියටම මේකේ තියෙන ස්කේල් එක හැටියට තියෙන දිග. නිකම්ම ගන්න පුළුවන්. එදිනදා වැඩ කරගෙන යද්දී මේ වගේ තව වටිනවා කියලා හිතන දෙයක් හම්බුනොත් එහෙම වීඩියෝ එකක් අතට දාන්න.